ඇති. මේ වගේ කොච්චර ළමයි ඇතිද? ඇයි ඔයගොල්ලන්ට මේකට කතා කරන්න බැරි? ඉන්නවද නැද්ද? ඉන්නවා! අපි ඉන්නවා. අපේ පැත්තේ දේවල් කියන්න තියෙනවා. நாங்க இந்த கவர்மெண்ட்டுக்கு ஓட் பண்ணதே மக்கள் பிரச்சனையை பேசுவாங்கன்னு சொல்லிதான். இப்ப நாங்க இத பத்தி மேலதிகம் பேசிட்டு இருக்கும் போது எங்களுக்கு வந்து போன் கால் என்னன்னா, பேரண்ட்ஸ்ல யாராவது ஒருத்தர் மினிஸ்ட்ரியில வந்து மீட் பண்ண சொல்லுங்க, பிரச்சனையை பாத்துக்கலாம். இது வந்து எல்லா இடத்துலயும் இந்த நியாயம் தான் நீங்க செய்வீங்களா? මට එක දෙයක් තමයි දැනගන්න ඕනේ, මේක ළමයෙක්ගේ ප්‍රශ්නයක්. එක ළමයෙකුට වැරැද්දක් වෙලා තියෙනවා, ඒ ළමයා ජීවිතේ නැති කරගෙන තියෙනවා. මේ ඉස්කෝලේ ළමයෙක් නැත්නම් එයා ලව් කරලා දුවලා නෙමෙයි වෙලා තියෙන්නේ. ඒ ගැන අපිට කතා කරන්න මෙච්චර කට්ටිය අපි එකතු වෙලා ඉන්නකොට චුට්ටක් ඔයගොල්ලන් මේ බලන්න කඳුළු ගෑස් ගාන්න අපිට ගහන්න ලෑස්ති වෙලා ඉන්නවා. හරිද? මේක අපි වීලුවට නැත්නම් අපේ ඕනකමට කරනවා නෙමෙයි. මේ වගේ තව ළමයෙකුට වෙන්න හොඳ නෑ. අපිට දෙයක් වෙන්න ඕනේ. මේ ළමයාව අපි නිකන් එහෙම යවන්න බෑ. කෝට්ස් එකේ කේස් එක යනවා තමයි. ඒ වුණාට ඒක හරියට වෙන්න ඕනේ. ඒකත් එක්ක මේ මුළු රටටම දැනගන්න ඕනේ. මේම ළමයෙකුට වෙලා තියෙනවා නම් තව ළමයෙකුට වෙන්න හොඳ නෑ. ඒකට අපි එකතු වෙන්න ඕනේ. ඔයගොල්ලන් කඳුළු ගෑස් ගානවා අපිට ගානවා නම් අපිට කිසිම ප්‍රශ්නයක් නෑ. අපි ඡන්දේ දැම්මේ ඒකට තමයි. මේ අපි ඡන්දේ දැම්මේ නිකන් නෙමෙයි. අපි දෙමළ මිනිස්සු සිංහල මිනිස්සු ඔක්කොම එකතු වෙලා මේ සැරේ ඡන්දේ දැම්මේ අනුර මහත්තයා ඔයාට. මොකද ඕගොල්ලන් අපේ ප්‍රශ්න කතා කරයි කියලා..